සුබ දවසක් ඔයාලා හැමෝටම. මුලින්ම කියන්න ඕනේ මගෙන් පැල ලබාගත් කහට ඔවිට මිසුයි වත්තේගම මිසුයි ඔයාලා දෙන්නට ගොඩාක් ස්තුතියි. ඒ වගේම වත්තේගම මිස්ට දවස් කීපයක් මගෙන් පැල ලබා ගන්න පරක්කු වුණත් මිස් මට වචනයක්වත් කිව්වේ නෑ. ඉතින් මිස් ඔයාට ඒකට ස්තුතියි. ඒ වගේම ඔයා ආයෙත් මට පැල ඕඩරයක් දුන්නා. ඉතින් ස්තුතියි මිස්, ඔයාලා අතරට ගිය පැල සාර්ථකව වැඩෙන්න කියලා මම ප්‍රාර්ථනා කරන්නම්. ඉතින් බලමු අද තියෙන පැල මොනවද කියලා. මේ තියෙන්නේ ඩබල් පෙටල් එක හැදලා තියෙනවා පින්ක් චැම්පියන් පැලයක්. කට් මුල් දාලා තියෙනවා, පොඩි පොහොට්ටුවකුත් තියෙනවා. ඉතින් ඔයාලට ඕන නම් මේක කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ පින්ක් රෝස් පැලයක්. එයාගෙත් කට් මුල් දාලා තියෙනවා, ඔයාලට ඕන නම් එයත් කට් කරගන්න පුළුවන්. මේක තියෙන ලස්සන සීඩ් පැලයක්, මලකුයි පොහොට්ටුකුයි එක තමයි එයා හැදිලා තියෙන්නේ. මේ තියෙන්නේ ගුඩ් ලක් පැලයක්. ඒකෙත් මලක් තියෙනවා, කට් මුල් දාලා තියෙනවා, ඔයාලට ඕන නම් ඒකත් කට් කරගන්න පුළුවන්. ඉතින් මේ පැල හතර මම ඔයාලට 1700කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 0.779 541 1 3 8 0.779 541 1 3 8. ස්තුතියි ඔයාලට.